සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම. අලුතෙන්ම නිවසක් ගන්න බලාපොරොත්තුවෙන් ඉන්න ඔයාට ගොඩක් අඩු ගානට ගන්න පුළුවන් වටිනා නිවසක් පිළිබඳ විස්තර තමයි අද අපි අරගෙන ආවේ. ඉතින් තාමත් ඔයා PB Home YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලා ඔබට මුලින්ම ආරාධනා කර සිටිනවා. ඉතින් මේ අලුත්ම අලුත් නිවස පිහිටලා තියෙන්නේ කුරුණෑගල වැල්ලව නගරයට ඉතා ආසන්නයේ. ජාතික පාසලට පිටුපසින් තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. පර්චස් 16ක බිම් කොටසක ඉදි කරලා තියෙන මේ සුන්දර නවීන නිවස නිදන කාමර තුනක්, කෑම කාමරයක්, සාලයක්, අංග සම්පූර්ණ මුළුතැන් ගෙයක්, නාන කාමරයක්, වැරන්ඩා දෙකකින් සමන්විත වෙනවා. මුළු නිවසම ටයිල් කරලා, සිවිලින් කරලා ඉතා උසස් ආකාරයට ඉදි කරලා තියෙනවා වගේම ඉඩම වටේට තාප්පයක් දාලා ගේට්ටුවකුත් දාලා ඉතා ආරක්ෂිත ආකාරයට තමයි ඉදි කරලා තියෙන්නේ. නිදහස් සාමකාමී වටපිටාවක් සහිත ප්‍රදේශයක ඉදි කරලා තියෙන මේ නිවස ගාවටම පුළුල් ප්‍රවේශ මාර්ගයක් සමග විදුලිය, ජලය සහ සින්නක්කර පිරිසිදු ඔප්පුවක් සමගින් ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ප්‍රධාන බස් මාර්ගයට ආසන්නයේ පිහිටලා තියෙන මේ වටිනා නිවස සහ පර්චස් 16 ඉඩම මිලදී ගැනීමට අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට ඇමතුමක් දීලා තවත් විස්තර ලබාගෙන මිල ගණන් සාකච්ඡා කරලා මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ සඳහා බ්‍රෝකර් මහතුන් අනවශ්‍ය බැවින් කරුණාකර බ්‍රෝකර් මහතුන් ඇමතීමෙන් වළකින්න කියලත් මතක් කර සිටිනවා.